මොහොත හැටියට සඳහන් කරන්න පුළුවන්. නලින් ධීවර යාත්‍රා අධිපති නලින් මැතිතුමාගේ සමාදර දායකත්වයෙන් අද දවසේ පෙරහැරට ආලෝකයක් එක් කරමින් උඩවලව විහාර රංග කලායතනය ඉන්දියන් ඩෝල් නර්තනය එලෙසින් පෙරහැරට එක් කරද්දී අනතුරුව අපට දකින්නට හැකියාව ලැබුණා තවත් අපූර්ව වූ නර්තනාංගයක් වේදිකාවේ. කෝලාට්ටම් නර්තනය අපට මේ මොහොතේ දකින්නට හැකියාව ලැබෙන්නේ උඩවලව විහාර රංග කලායතනයේ කෝලාට්ටම් නර්තනය තමයි මේ මොහොතේ දකින්නට හැකියාව ලැබෙන්නේ. ගීත් ධීවර යාත්‍රා අධිපති කේ ප්‍රේමන්ත මැතිතුමාගේ සමාදර දායකත්වයෙන් තමයි අද දවසේ විහාර රංග කලායතනයේ මේ කෝලාට්ටම් නර්තනය මේ පෙරහැරට අත්වැල් බැඳගෙන තිබෙන්නේ. ඔව්, ගීත් ධීවර යාත්‍රා අධිපති කේ ප්‍රේමන්ත මැතිතුමා තමයි අනුග්‍රාහක දායකත්වය ලබා දී තිබෙන්නේ. කෝලාට්ට නර්තනය සඳහා විහාර රංග කලායතනය උඩවලව. සම්බුදු දෙමගුල බැතියෙන් සමරමින් හික්කඩුව නගර සභාවේ අපේ ලක්ෂ්මන් මහත්මයා ඉන්නවා, රීදුරු මහත්මයා. සම්බුදු දෙමගුල බැතියෙන් සමරමින් අති පූජනීය වන්දනීය ගෞරවනීය මහා සංඝරත්නය වැඩම කරනවා පිරිත් දේශනා කරමින්, ඒ වගේම පිරිවානා පොත් වහන්සේ වැඩම කරනවා මේ රථේ. හික්කඩුව නගර සභාවේ රථය මේ වෙන විට ගමන් කරන්නේ. අපේ ලක්ෂ්මන් රියදුරු මහත්මයාටත් අපේ ස්තුතිය, ඒ වගේම ඒ සියලුම කණ්ඩායම් වලට අපේ ස්තුතිය පුද කරනවා. ගරුතර මහා සංඝරත්නය පරිත්‍රාණ ධර්ම දේශනා පවත්වමින් ගමන් කරනවා. පිරිවානා පොත් වහන්සේ වැඩම කරනවා..